Hello guys. ඔන්න ඉතින් අදත් යමුද අපිත් එක්ක ඔඩර්ස් වගයක් කස්ටමර්ස්ලාට දෙන්න. හරි. එහෙනම් යමුකෝ වීඩියෝ එකට. ඔන්න ඉතින් අදත් ඉස්සල්ලාම යන දෙහිවලට. මේ යන ගමන් ඉතින් ඔයාලට චුටි කතාවක් කියන්නත් තියෙනවා. ඒක තමයි ඉතින් අපි දැන් දැනට බිස්නස් එක පටන් අරගෙන චුටි කාලයයිනේ. ඒ කියන්නේ මාස 4ක් වගේ තමා වෙන්නේ. ඉතින් ඒ මාස 4 ඇතුළත අපි ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් කස්ටමර්ස්ලාට දීලා තියෙනවා. ඉතින් අපිව ට්‍රස්ට් කරලා අපිට දුන්න ඒ ඕඩර්ස් වලට ඔයාලට ගොඩාක් ස්තුති කරන්න තමා මට ඕන වුණේ. හරි, අපි දැන් ඔන්න තැනට ඇවිල්ලා ඉන්නේ. ඕඩර් එක බාර දෙන්න. අපි ඉතින් මේ පොඩි ගිෆ්ට් එකක් එයාට දුන්නා. මොකද හතරවෙනි පාරටත් තමා එයා අපෙන් ටී-ෂර්ට් ඕඩර් කරලා තියෙන්නේ. ඒ හින්දා ඉතින් එයාට අපි ගන්න චූටි ගිෆ්ට් එකක් දුන්නා. ඔන්න ඉතින් එයාගේ ඕඩර් එකත් අපි දීලා දැන් හදන්නේ පොඩ්ඩක් බඩ කට පුරව ගන්න. ඉතින් ඊළඟ ලොකේෂන් එක තමා මරදානට යන්න ඕන අපි. අපි ඒ පැත්තෙම හෙන වටයක් දාලා මම දන්නේ නෑ ඇත්තටම මේ කොහෙන් යනවද කියන්න. හැබැයි යන්නේ මරදානට කියලා නම් දන්නවා. ඉතින් ඒ ඕඩර් එකත් අපි දැන් දීලා තවත් තැනකට යනවා තව ඕඩර් එකක් දෙන්න. ඔයාලට ඉතින් කස්ටමර්ස්ලාට අපි ඕඩර් එක බාර දෙන වීඩියෝස් ගන්න බෑ. මොකද සමහර කස්ටමර්ස්ලා ඒකට කැමති නෑනේ. කැමති අයගේ නම් සමහර වීඩියෝස් මං වීඩියෝ වල අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් එහෙම නැති හින්දා ඉතින් මේ වගේ වීඩියෝස් තමා ඔයාලට ඉතින් අපේ වීඩියෝ වල බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ගිනි අවුවේ ඉතින් යනවා වගේම වීඩියෝ කරන එකත් ලේසි නෑ හරිද? හරි ඉතින් තව ඕඩර්ස් දෙක තුනක් වගේ තමා දෙන්න තියෙන්නේ. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ගිහින් එන්නම්. බයි බයි.